තුළින් ඔබ හමු වූ නොවැදගත්ම පුද්ගලයා මා විය හැකිය. නමුත් මා කියන දේ මුසාවෙකැයි ඔබට තර්ක කළ හැකි වන්නේ ඔබ මේ දිවියෙන් සමුගෙන ගොස් ඔබේ සූක්ෂම ශරීරයට හිමි ඊළඟ නවාතැන සොයා ගන්නා තෙක් පමණි. මොන විදිහේ විශේෂණ පද යොදාගත්තත් යහපත සහ අයහපත සේම, අන්ධකාරය සහ ආලෝකය සේම, කළු සහ සුදු සේම අපේ සදාතනයට ඇත්තේ තෝරාගත යුතු නවාතැන් දෙකක් පමණි. එකක් මැවුම්කරුවාණන්ගේ නිවහනය, අනෙක විනාශකයාගේ විමානය. යා යුතු තැන තමා විසින් තීරණය කරගත යුත්තේ මරණය ලැබීමට පෙර ආතුවය. මරණින් පසුව උරුමය වෙනස් කරන්නට මොන ජගතාටවත් හැකියාවක් නැත. අමිරින්දි ප්‍රකාශකයෝ 95220 ISB.